ආයුබෝවන් මගේ යාළුවනේ. එහෙනම් ඔයාලට මතකයි අද අගෝස්තු 22 වෙනිදා පුරේ කොල්ලත් පැවසුවා අනුරාධපුර සුරපුර වලේ රඟහලේදී වෙනස්ම දෙයක් සිදු වෙනවා. අමුවෙන් ආතල්ලයක් ගන්න මගේ යාළුවන්ට පුරේ කොල්ල ආරාධනා කරා. ඉතින් මේ වෙන විට වලේ රඟහල ඔයාලා වෙනුවෙන් සැකසෙමින් පවතිනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු මේ වෙද්දි කොහොමද ලහි ලහියේ මගේ යාළුවන්ට අමුවෙන් ආතල්ලයක් දෙන්න රඟහල හැදෙන හැටි. දැන් වෙලාව දහවල් 1යි. ඉතින් අනුරාධපුර අලුත් වැඩක් වෙනවා කිව්වනේ. අලුත් වැඩේ තියෙන තැන තමයි ඔයාලා දන්නවා මගේ යාළුවනේ සුරපුර එලිමහන් රඟහලේ වලේ. ඉතින් මේ වන විට අමුවෙන් සින්දුවක් අහන්න රඟහල ලහි ලහියේ කඩිනමින් මගේ යාළුවෝ වෙනුවෙන් සූදානම් වෙමින් පවතිනවා. ඉතින් පුරේ කොල්ලත් එක්ක එන්න යාළුවන්ට පෙන්නන්නම් මේ වෙනකොට මගේ යාළුවෝ වෙනුවෙන් අමුවෙන් සින්දුවක් අහන්න පන් එක දෙන්න කොහොමද වැඩේ ලෑස්ති වෙන්නේ කියලා. එන්න යන්නේ. එහෙනම් මගේ යාළුවනේ මෙන්න මේ විදියට තමයි අමුවෙන් ආතල් එකක් දෙන්න. පුරේ කොල්ල ඉස්සල්ලා කිව්වා වගේ දහවල් 1යිනේ වෙලාව. මේ වෙනකොට මෙන්න මේ විදියට මගේ යාළුවෝ වෙනුවෙන් ඉතින් මේ සුන්දර වලේ වේදිකාවේ පුරපුරේ ආතල් එක දෙන්න සූදානම් වෙලා ඉන්නවා. එහෙනම් මගේ යාළුවනේ ඔයාලත් ඔයාලගේ අවස්ථාව මිස් කරගන්න එපා. මේ අවුරුද්දේ පළවෙනි වතාවට තමයි අමුවෙන් ආතල් එකක් දෙන්න ලයිව් එකේ මෙයා සෙට් වෙන්නේ. ඔන්න ඔයාලට ආරාධනා කරනවා එහෙනම් පුරේ කොල්ලා අනුරාධපුර සුරපුර එලිමහන් රඟහලට එන්න අද රාත්‍රී 7ට වෙනසක් සමගින් හමු වෙනතුරු සමුගන්නවා. ඔයාලට උතුම් වූ විජයශ්‍රී ජයශ්‍රී මහා බෝසත් සමිඳු පිහිට පතනවා. ගිහිල්ලා එන්න.